දවසක් ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම ඩේවිඩ් ටින්කි YouTube channel එකට අදත් ආදරෙන් පිළිගන්නවා. මේ ලෝකේ ඉන්න හැම මිනිස්සයාගේම හිනාව ඇතුලේ ඇත්තටම තියෙන සතුටද? ඒ දිලිසෙන ඇස්වල තියෙන්නේ සතුටමද? සමහර දවස් තියෙනවා ඒවා හරිම බරයි, හරිම වේදනාකාරී. අඬා ගන්නත් බැරි, කඳුළු වෙන්නේ නැති අමුතු හැඟීම් අපේ හිතවලට එනවා. පුංචි ළමයෝ, ඔයාට විතරක් නෙමෙයි, අපි හැමෝටම එහෙමයි. මේ මම නෙමෙයිනේ, කෝ මම, මගේ සතුටකෝ කියලා හිතෙන තරමටම අපි වෙනස් වෙනවා. දුක හිතුන දවසක්, ස්ට්‍රෙස් වැඩිම දවසක් කොහොමද ගත කරන්නේ? කොහොමද මාව හීල් කරගන්නේ කියලා බලමුද? මට ඕනෝනේම මං ඉන්න මූඩ් එක චුට්ටකට හරි චේන්ජ් කරගන්න. හස්බන්ඩ් ඕෆ් වෙලා ගෙදර එන්නත් කලින් පැටිස් ටික හදලා ප්ලේට් එකට අරේන්ජ් කරගත්තා. ඔන්න ඉතින් හස්බන්ඩ් තාව නිසා ඉඟුරු දාපු තේ දෙකක් හදාගෙන පැටිස් ටික රස බැලුවා. දන්නවද පුංචි දෙයක්? ඔයා ආස කඩචෝරු වල ඒ වගේම පුංචි පුංචි චොක්ලට් ඇතුලේ ඔයාගේ මූඩ් එක ෆික්ස් කරගන්න පුළුවන් අමුතු මැජික් එකක් තියෙනවා. ඒ අමුතු මැජික් එකට පුළුවන් ඔයාගේ හිතේ තියෙන දුක తాවකාලිකව තුනී කරගන්න. මගේ මූඩ් එක අවුල් කියලා හස්බන්ඩ් දන්න නිසාමද කොහෙද එයා කිව්වා චුට්ටක් එළියට යමු කියලා. ඉතින් අපි කෙලින්ම ඇවිල්ලා නැවැත්තුවේ මේ පුංචි කඩේ ළඟ. ඔයා මොන තරම් ඉහළ සංඛ්‍යාතයක ජීවත් වෙන කෙනෙක් වුණත් අතීතයේ දවසක ඔයාගේ හිතට ලොකු ඩැමේජ් එකක් වෙලා තියෙන කෙනෙක් නම් ඔයා ලොකු බර දේවල් පොත්පත්වල කොච්චර තිබ්බත්, කොච්චර වචනවල හැංගිලා තිබ්බත් අපේ වේදනාව හරියට හිර වෙලා තියෙන දෙයක් එළියට පනිනවා වගේ එළියට එන්න උත්සාහ කරනවා. ඒ වෙලාවට අපි අපිව බැලන්ස් කරගන්න මන්තරේ හරියටම දැනගෙන ඉන්න ඕනි. මම දන්නවා මං ඉහළ සංඛ්‍යාතයක ජීවත් වෙන ගෑනු ළමෙක්. මම දන්නවා මම මොකද කරන්න ඕනි කියලා. ඒ තරමට මගේ හිත ශක්තිමත්. දුකක් දැනුනම කඳුළු වලින් ඒ දුක පිට කරලා ආපහු නැගිටින මිනිස්සු තමයි මේ ලෝකේ ඉන්න ශක්තිමත්ම මිනිස්සු. උදේට නැගිට ගමන් රතන සූත්‍ර දාලා දවස ආරම්භ කරන එක මගේ පුරුද්දක්. ඉතින් ටිකක් උදෙන් නැගිටලා මම මේ ලේස්ති වෙන්නේ මුං කිරිබත් හදාගන්න. කිරිබත් කොච්චර හදලා තිබ්බත් මුං කිරිබත් හදන්න යන්නේ මගේ ජීවිතේ පළවෙනි වතාවට. වෙනදට වඩා කලින්ම නින්දට ගිහිල්ලා අද උදේම මම නැගිටලා මං ආස විදිහට කැම ටික හදාගත්තෙම මේ දැනෙන පීඩාවට මාව යටපත් කරගන්න දෙන්න බැරි නිසාමයි. ගත්ත කැකුළු හාල් ටිකයි මුං ඇට ටිකයි එකට දාලා රයිස් කුකර් එකේ තියාගෙන පොල් ටිකක් කාලා පොල් කිරි ටික වෙන් කරලා පැත්තකින් තියලා අපි දෙන්නටම උදේ ටී දෙක හදාගත්තා මම. ප්‍රශ්න වලින් ඔයාගේ ඔළුව පිරලා වගේ නම්, ඔයාගේ හිත ගොඩාක් කලබලයි නම්, අහේතුකව තරහ යනවා වගේ නම් ඔයා ඉන්නේ අතතියෙන් තමයි. ඔයා දන්නවද ඇයි මෙහෙම වෙන්නේ කියලා? ඔයාට ඉවර කරගන්නත් බැරි තරමට වැඩ අධික නිසා. එහෙම නැත්නම් බාහිර ප්‍රශ්නයක් නිසා. නැත්නම් ඔයාගේ අවට පිරිස ඔයාගේ සාමය නැති කරන නිසා. ඉතින් මේ වගේ තත්ත්වයකදී ඔයා කොහොමද ඔයාව හීල් කරගෙන කලින් හිටියා වගේම සතුටින් ජීවිතේ ගෙවන්නේ? පළවෙනිම දේ තමයි ප්‍රමාණවත් නිින්ද. ආතතියෙන් මිදෙන්න වගේම සෞඛ්‍ය සම්පන්න ජීවන රටාවකට වැදගත්ම දේ තමයි ප්‍රමාණවත් නිින්ද.
සමහර වෙලාවට අපිට දැනෙන අතති තත්ත්වය නිසා ඇතිවෙන ආවේගය තවත් කෙනෙක් මතින් යන ප්‍රමාණය වැඩි. ප්‍රමාණවත් නින්දක් ලබාගෙන උදෙන්ම ප්‍රබෝධමත්ව දවස ආරම්භ කළා ගැඹුරු හුස්මක් කරගෙන මේ විදිහට හිතන්න. මේ තත්ත්වය තියෙන්නේ මගේ ශරීරය ඇතුලේ තමයි. ඒ වුණාට මම මේ හැමදේම සෝල් කරගන්න දක්ෂයි. මට පුළුවන් මේ හැමදේම විසඳන්න. කලින් හිටිය වගේම සතුටින්ම ජීවිතය ගත කරන්න මට පුළුවන්. මේ දුක, මේ ආතතිය, මේ බාහිර දේවල් කියන්නේ මගේ ජීවිතයේ අංශුවක් විතරයි. ඒ දේවල් වලට පුළුවන්කමක් නැහැ කොහොමවත් මාව යටපත් කරන්න. අන්න ඒ සිතුවිල්ල තමයි ඔයාව ආයෙත් නැකිටවන්නේ. කොච්චර වැඩ තිබුණත් ඒවා ඔළුවට නොගෙන ඒ දේවල් වලට తాවකාලිකව කමාවක් දාන්න. ඔයාව සතුටින් තියන්න පුළුවන් දේවල් වලට කාලය දෙන්න. ඔයාව නිවන්න පුළුවන් දේවල් වලට ලං වෙන්න. ඔයා ඉන්න පරිසරයෙන් පැය කිහිපයකට මිදෙන්න. වෙනතට වඩා වැඩියෙන් හිත ඇතුලෙන් හදවතින්ම hina වෙන්න. මේ සබා දහම තරම් අපිව නිමන, අපිව සනසන වෙන දෙයක් කොහින්ද? මේ සබා දහම තරම් අපිව දරාගන්න වෙන කෙනෙක් කොහින්ද? හරියට මට නම් දැනෙන්නේ සබා දහම කියන්නේ භාවනාවක් වගේ. හිතේ දරාගන්න බැරි දුකක් තියෙනවා නම් ඔයාට ගොඩක් සමීප ඔයාව දරාගන්න, ඔයාව සනසන කෙනෙක්ට කියලා හිත නිවා ගන්න. කියා ගන්නම බැරි දෙයක් නම් කොල කෑල්ලක ලියලා ඒක පුච්චලා දාන්න. පුංචි ප්ලෑන් එකක් හදාගෙන ආයෙත් පටන් ගන්න. දන්නවද සමහර මිනිස්සු තමන්ගේ හිතේ තුවාල සුව කරගන්නේ නැතුව ඉස්සරහට යන්න උත්සාහ කරනවා. ගොඩක් වෙලාවට එකකින් වෙන්නේ ඔයාට වගේම ඔයාගේ ළඟින් ඉන්න ආදරණීයන්ට ප්‍රශ්නයක් ඇති වෙන එක විතරයි. මම විඳලා තියෙන ඒ වේදනාව. මම ඒ නිසා ඒ වේදනාව ගැන හොඳටම දන්නවා. ඉතින් අපිව හීල් කරගෙන, අපිව සුවපත් කරගෙන ලස්සන ගමනක් යමු. මේ වෙලාව වෙනකොට නම් හස්බන්ඩ් වලට ගිහිල්ලායි තිබුණේ. ඉතින් මම බොක්ස් එකකට කිරිබත් ටික දාලා පැක් කරගන්නවා එයාට ගිහින් දෙන්න. එයාත් හරිම ආසාවෙන් තමයි හිටියේ මං අතින් පළවෙනි පාරට හදපු මුං කිරිබත් කන්න. ලොකු දුරක් නැති නිසා වොෂ් එකක් දාගෙන ඇඳුමක් දාගෙන මං කෑම ටික ගිහින් දෙන්න තමයි දැන් යන්නේ. ලොකුවට මස් කරන්න දේවල් නැති වුණාට ආපු ගමන් ඇඳුමක් චේන්ජ් කරන් මං ගේ අතු ගන්න පටන් ගත්තා. ඔයත් මේ වගේ කෙනෙක්ද කියලා බලන්න. ඔයාව දුකටපත් කරන අය එක්කම ගැටි ජීවත් වෙන කෙනෙක්ද? එහෙම නැත්නම් ඔයාව රිද්දන ස්ක්‍රීන්ෂොට් සාක්ෂි විදියට තියාගන්න කෙනෙක්ද? ඔයාගේ ජීවිතේට පුංචි හරි වේදනාවක් දීපු අයගේ ප්‍රොෆයිල් චෙක් කර බලන කෙනෙක්ද? ඔයාට වේදනාවක් ඉතුරු කරලා ඔයාව අතහැරලා ගියපු අයගේ ෆොටෝස් තියාගෙන සැරින් සැරේ ඔයාව රිද්දගන්න කෙනෙක්ද? ඔයා පාවිච්චි කරන ඔයාගේ සෝෂල් මීඩියා account වල ඒ පුජලයන් තියාගෙන ඇලට පාඩමක් උගන්වන්න හිතාගෙන ඉන්න කෙනෙක්ද? පුංචි කතාවක් කියන්නද මම අත්දැකීමෙන් කියනව නම් අපේ නොතේරුම්කමට අපිට රිද්දපු අපිට වේදනා දීපු අයගේ ප්‍රොෆයිල් නිතරම චෙක් කර බලනවා. ඩිලීට් එහෙම නැත්නම් බ්ලොක් කියන ඔප්ෂන් දෙකම තියෙද්දි ඒ අයට පාඩමක් උගන්වන්න අපි අයව ළඟින් තියාගන්නවා. ටොක්සික් මිනිස්සුත් එක්ක ගැටි ඒ අයගේ ප්‍රශ්න වලට උත්තර දෙති ඔයාව වෙහෙසටපත් කරගන්නවා. මටත් මගේ ජීවිතේ එක තැනකදී මාව රිද්දපු අයගේ කටහඬ ඇහෙද්දි පවා මාව පාලනයෙන් තොර වුණ අවස්ථා තිබුණා. ඉතින් මං කරේම ඒ දේවල් වලින් පුළුවන් තරම් ඈත් වෙලා ඉන්න එක. පුංචි දේවල් වලට විඳවන එක නතර කරන්න. ඔයාව රිද්දන හැමදේම ඔයාගේ ඇස්මානෙන් ඔයාගේ කන් දෙකෙන් දුරස් කරලා තියාගන්න. මොකද ඒ හැමදේම ඔයාගේ ජීවිතයට එකතු කරන්නේ අයහපත, ආතතිය, එහෙම නැත්නම් නෙගටිව් thoughts. බුදු රුවතරම් මගේ හිත නිවන වෙන දෙයක් ඇත්තෙම නැති තරම්. මගේ හිතට තදින් වේදනාවක් ආපු හැම වෙලාවකම බුද්ධ රූපෙ දිහා බලාගෙන කඳුළු පිට කරන්නත් සතුට හිතන වෙලාවට බුද්ධ රූපෙ දිහා බලන් හීනියට hina වෙන්නත් මං අමතක කරන්නේ නැහැ.
ටෙස්ට් කරලා උදේ කෑම ටික අරගත්තා මං. මේ කාලය ඇතුළත මං කල්පනා කරේ මේ විඩාබර ගතියට වගේම මේ ප්‍රශ්නවලට මූලිකම හේතුව මොකක්ද කියලා. අපට අතීත තත්ත්වයක් දැනিলা ටිකින් ටික ස්ටේබල් වෙන්න දීලා අපි හොයාගන්න ඕනේ මේ තත්ත්වය ඇති වෙන්න මූලිකම හේතුව මොකක්ද කියලා. ඔයා වටේ ඉන්න ටොක්සික් මිනිස්සුන්ට අදාළ නැහැ. ඔයා ඉන්නේ මොන තත්ත්වෙන්ද කියලා. 90%ක් මිනිස්සු කැමති අනිත් මනුස්සයව දුර්වල කරන්න. වැඩ අධිකකම නිසාම බාහිරින් එන ප්‍රශ්නවලදී මං ඉක්මනටම දුර්වල වුණා. මං හිතන්නේ මං කරේ ඒ ප්‍රශ්නටම තමයි. ඔයාව කන්ට්‍රෝල් කරන ශක්තිය තියෙන්නේ ඔයාට. මම මටම කියාගෙන මගේ වැඩ ටික ප්ලෑන් කරලා පුංචි ටයිම් ටේබල් එකක් හදාගත්තා. හස්බන්ඩ්ත් ලන්ච් ටයිම් එකට ගෙදර ආපු නිසා කඩෙන් අරන් ආව මල් පැල ටික අපි දෙන්නම හිටවන්න ගත්තා. ඔයා ලොකුවට නොහිතුවට මේ කොළපාටි කියන්නේ ආතතියට තියෙන හොඳම තෙරපි එකක්. අපි අපේ හිතේ නරක මතක ගොඩාක් ගොඩ ගහගන්නවා. අපි නොහිත අපටම කරගන්න පුංචි වැරදි නිසා පාලනය කරන්න පුළුවන් ආතති තත්ත්වයටත් අපට ටිකක් පාලනය කරන්න අමාරු ડિප්‍රෙෂන් තත්ත්වයටත් අපිවම ඇදලා දාගන්නවා. අපටත් නොදැනීම අපිව මානසික රෝගියෙක් මට්ටමටම නැත්තම් අපේ ජීවිතේ අපටම එපා වෙන මට්ටමට පත් කරගන්නවා. ඉතින් පුංචි ළමයෝ බෞද්ධ ආගමට අනුව නම් මනුෂ්‍ය ජීවිතයක් හම්බෙන්න ගොඩක් පින් කරලා තියෙන්න ඕනි. ඒකෙනුත් පුංචි පිරිසකට විතරයි මනුෂ්‍ය ආත්මයක් හිමි වෙන්නේ. ඔයාට ලැබිලා තියෙන ජීවිතේ ගොඩාක් වටිනවා. අඬන්න තැවෙන්න ලොකු කාලයක් ගන්න එපා. සතුටින්ම ජීවිතේ ගත කරන්න. මේ තියෙන්නේ නම් මගේ හිතේ දුක තුනී වෙන්නත් එක්ක මම මටම ගත්ත පුංචි තෑගි. මං හැමදාම කියනවා වගේ ඔයාගේ මෙන්ටල් හෙල්ත් එක ලස්සනට පවත්ව ගන්න, ඔයාව සතුටින් තියන්න ඔයා වියදම් කරන පුංචි මුදල් ලොකු හානියක් නෙමෙයි ඔයාට. ඒක අපි අපටම කරගන්න ලොකු ආයෝජනයක්. පුංචි ලස්සන කොණ්ඩ කට්ට මම ගත්තේ රුපියල් 200කට. මම මේ ගත්ත බඩ සේරටම මට ගියේ රුපියල් 750ක් විතරයි. අපේ හිතේ සැනසීම සතුට එක්ක තමයි හැමදේම රඳා පවතින්නේ. අපේ මෙන්ටල් හෙල්ත් එකත් එක්ක ගත්තම මේක පුංචි මුදලක් විතරයි. මේ වගේ තත්ත්වයක් ඇති වුණ කෙනෙක්ම විතරයි දන්නේ ඒක කොච්චර අමාරු දෙයක්ද කියලා. මේ වගේ දවස්වලට මගේ එනර්ජි එක වේස්ට් කරලා මම ලන්ච් එක රෙඩි කරගන්න යන්නේ නැහැ. හස්බන්ඩ් එක්ක ටිකක් කතා කරලා කඩෙන් කෑම දෙකක් අරන් ඇවිල්ලා තමයි අද ලන්ච් එක බැලන්ස් කරගත්තේ. එයා එකට කලයක දැම්මට පස්සේ මට ඔයිල් කරගන්න ටිකක් අතපසු වුණා. ඉතින් ඔයිල් ටිකක් දාලා ඔළුව මං හොඳට මසාජ් කරගත්තා. ඒක මගේ මූඩ් එක ටිකක් ෆික්ස් කරගන්න හෙල්ප් වෙයි කියලා මං හිතනවා. අපි ආදරෙන් හදාගත්ත අපේ පුංචි පැලවල පළදාව වගේම අපි ආදරෙන් ඇති කරන පුංචි සුරතලුන් එක ගත කරන කාලය ආතතිය වළක්ව ගන්න ගොඩාක් උදව් වෙනවා. හෙට දවස කියන්නේ මට වැඩ ගොඩාක් තියෙන දවසක්. ඉතින් මම මේ හදන්නේ මීල් ප්‍රෙප් කරගන්න. රසම රස බටු සම්බලක් හදාගන්න බටු ටික බෙදලා තියාගෙන චිකන් කරියක් හදලා පරිප්පු ටිකක් හේඳලා හදාගන්න තමයි මම මේ හදන්නේ. චිකන් එක හොඳට සීසන් වෙන්න පැත්තකින් තියාගෙන පරිප්පු කරි එක හදාගන්න තමයි මම මේ හදන්නේ. පරිප්පු කරි එකත් හදාගෙන මම චිකන් එකත් හදාගත්තා.
ඉතින් මං දැන් ආසම මේ ඉන්න පරිසරයෙන් මිදිලා රෝන්දයක් අහන්න. ඉතින් හස්බන්ඩ් ඕෆිලා ගෙදර ආවට පස්සේ එයාත් එක්ක පොඩ්ඩක් කතා කරගෙන අපි දෙන්නම එළියට ආවා. අපි අවුරුදු කීපයක්ම මේ කිට්ටුවම හිටියට තිලක වර්ධනයකට ආපු පළවෙනි වතාව මේ. පුද්ගලයාගෙන් පුද්ගලයාට එයාලගේ හිතේ තුවාල සුවපත් කරන්න පුළුවන් ක්‍රම වෙනස්. මං ආස විදිහට ලස්සනට ඇඳලා පැළඳලා ඉන්න. ඉතින් ඒකෙන් මගේ කොන්ෆිඩන්ස් ලෙවල් එක තව තවත් අප් වෙනවා. ඔව් ඉතින් පුංචි මොදලක টොප් එකක් වුණත් මට මහ මෙරක් වගේ දැනෙන්නේ ඒකයි. ඔයත් පතුක් මලක් වගේ වෙන්න ඉඩෝර කාලවලදී ඔයාව දරාගන්න පුළුවන් වෙන්න. ඒ වගේම සකුරා මලක් වගේ ලස්සනට පිපෙන්න. දරාගන්න බැරි තරමට ඔයාගේ ජීවිතයට ප්‍රශ්න දුක ලං වෙන්නෙම ඔයාට උරුම සතුට ඊට වඩා වටිනාකමින් ගොඩාක් වැඩි නිසා. දුන් දානේ කඩල කරත්තෙන් කඩල ගොට්ටකුත් අරගෙන අපි ගෙදර ආවා. ඔව් මේ මගේ ස්ටයිල් එක තමයි. ඔයාලගේ සතුට හොයාගෙන හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න.